निष्पादनय पिन्न प्रोडक्शन सैमसुंदा दिनकम रात्रि नवेट नवत प्रचारय रात्रि सहायत सिंहन रेडियो से बलापुरुत्तु वन्न पिन्न मतक अडविय पिन्न मतक अडविय निष्पादनय पिन्न प्रोडक्शन सैमसुंदा दिनकम रात्रि नवेट नवत प्रचारय रात्रि दहाट सिंहन रेडियो से बलापुरुत्तु वन्न पिन्न प्रोडक्शंस सीमावेन एहाट अपि අතීතය වර්තමානය හා අනාගතය එකට යාකල ජීවිතයේ දුක සතුට වේදනාව එකට කැටි කරගත් සුන්දර මතක පිරි පින්න මතක අඩවිය මේ පුංචි කෙල්ල නවින් පියවි හංසිකා කෙල්ලගේ අම්මා දාලා ගිය දවසේ ඉඳන්ම පියවගේ එකම හයිය උනේ කෙල්ලගේ තාත්තයි ගෙදර වැඩට හිටපු මැගිය. පියවගේ තාත්තා සෙන්රත් දුනසිංහ තාත්තෙක් යතින් වෙන්න ඕන හැම යුතුයකමක්ම ඉෂ්ට කළා. පියවිට ඕන හැම දෙයක්ම ඉල්ලන්නත් කලින් ළඟටම ගෙනල්ලා දුන්නා. ඒ නිසාමද කොහෙද මේ කෙල්ල චුට්ටක් විතර හිතුවක්කාරයි. චූටි බේබී චූටි බේබී තේ හදන්න කියලා මේ කෙල්ල කොහේ ගියාද මන්දා හුහු මම්මේ හත් දෙයනේ චූටි බේබී ඔය කොහෙද නැගලා ඉන්නේ ජම්බු ගහේ තවත් ජම්බු ගෙඩියක් කටේ ඔබා ගන්න ගමන් කෙල්ල එහෙම කිව්වේ ඕනෑමට එපාවට වගේ යසයි ගෑනු ළමිස්සී එක කියපු අපූර්ව බහින්නයි කිව්වේ මගෙන් කෝටු පාරනක මැගි එහෙම කිව්වේ බොරු තරහ මුවකට ආරූඪ කරගන්න ගමන්මයි මොකෝ මැගි මේ බෙරියන් දෙන්නේ මැගිගෙන් එහෙම ඇහුවේ දොරකඩට වෙලා බලන් හිටපු සෙනරත් ඕම් බලන්නක ලොකු මහත්යෝ මේ ගෑනු ළමිස්සී ඉන්න තැන බහින්නයි කිව්වේ මගෙන් ගුටි නොක පුංචි එකිනේ මැගි කටකොණින් සිනාසෙමින් එහෙම කිව්වේ සෙනරත්. ඔන්න කිව්ව කතාවක් ලොකු මහත්තයත්. අනේ අම්මපා මං අද කිව්වයි කියලා හිතාගන්න ලොකු මහත්තයා තමයි මේ කෙල්ලව නරක් කරන්නේ. තාත්තයි දුයි ඕන එකක් කරගන්න එකයි. මං යනවා යන්න. එහෙම කියලා තේ කෝපෙත් පැත්තකින් තියලා මැගී කුස්සියට යන්නට උනා. කෝ දෝනි බහින්නකෝ මැනික. බලන්නකෝ තාත්තී මැගී කෙසර දෝනි මං ඔයාට කියලා තියෙනවා ඒ වයසක මිනිස්සයව විහිළුවට ගන්න එපා කියලා කෝ දැන් බහැලා එන්න ඒත් එක්කන් කෙල ජම්බු ගහෙන් බහැලා සෙන්රත් දිහාවට ආවේ ජම්බු වහවරකුත් අත් එකට අරගෙනමයි පියවිට දැන් වයස අවුරුදු 23ක් වෙනවා කාලය කෙමෙන් කෙමෙන් ගත වෙන්නට උනේ පියවගේ මේ දඟකාරකම් එක්කමයි දවසක් සෙන්රත් ගෙදර වැඩට හිටපු මැගී එක්කම මැගීගේ නුවර දික්හේන ගමට ගියේ පියවිගේ කේන්දර කොපියක් අරගෙන ඒ කේන්දර බලනවයි කියලා මැගී කියපු වෙද මහත්තයා හොයාගෙන සුන්දර වෙල්යායවල් දෙක තුනක් මැදින් වැටි තිබුණු ගුරුපාර දිගේ සෙන්රත් වාහනේ ඉදිරියට පදවන්නට උනේ පුදුමාකාර සෝදායි හැඟීමකින් ෂා මැගීගේ ගම හරි ලස්සනයිනේ නැත්තම් ඒකනේ ලොකු මහත්තයෝ පුංචි බේබි එකපාරක් මං එක්ක මෙහෙ ඇවිත් කොළඹ යන්න ටිකක් අදිමදි කරේ ඒක බුදුමයන් නෙවෙයි මැගි දැන් නම් මටත් යන්න හිතනේ සෙනරත් එහෙම කිව්වේ සිනාසෙමින් ඔය ඉස්සරහ තියෙන කඩුල්ල ගාව නවත්තන්න මහත්තයා ඔය තමයි වෙද මහත්තයාගේ ගෙදර මැගි එහෙම කියනවත් එක්කම සෙනරත් කඩුල්ල ඉදිරිපිට වාහනේ නතර කරන්න වුණා මම ඒ බැලුවා කවුද මේ කියලා මගේ මේ උඹ කියපු මහත්යද
එහෙම අහන ගාම අත් දෙකත් පිටිපස්සට කරන් ඉස්සරහට ආවේ වයස අවුරුදු 75ක විතර වයසක මිනිස්සෙක්. එහෙමයි වෙද මහත්තයෝ. කාරු නැහැ. ගැට කොට වෙලා හිටියානම් ආගේ ගන්න මහත්තයෝ. බොහෝ මදුර බෑර කයි දන්නව එනවා ඇත. සරටම කලියෙන් අපි මොනවා හරි සප්පායන් වෙලා ඉමු. කොළුවා පියතියලා ඔය පිළිකන්නේ ගහෙන් වැවර ගෙඩි දෙකක් හඩන් ආවනම්. වේද මහත්තයා එහෙම කිව්වේ ස්තූපයට වෙලා අත් බෙහෙත් වගේ කොට කොට හිටපු හීන්දෑරි ඉලන්දාරියෙක්ට. හොඳ කෝ දඩු පැටියගේ වේලපත් කඩේ ගත්තනම් මෙන්න වේද මහත්තයෝ. කේන්දර කුපිය අතට අරන් දිගරපු වේද මහත්තයා ආයෙත් වතාවක් සෙනරද්ධියා බලන්නට උනේ උගුරේ රැල් බුරුල් අරින ගමන්. ඒ කිව්වේ වේද මහත්තයෝ පොන්කේ පොන්කේ අවලා තිබ්බත් මේක බොහොම බලගත් වේලපත් කඩයක් මහත්තයෝ. පුදුමාකාර පින්වන්ත දැරිවියක් මහත්තයෝ. මහනයෝගයක් තියෙනවා මේ දැරිවිට ඉදිරියට. මොන රට රාජ්‍යවල ගියත් ඒක නවත්වනවා බොරු. හැබැයි ඉතින් ඉක්මනට කසාදයක් කාර්ය කොරලා දුන්නොත් ඉන්නම් මහත්තයෝ, සමහර විට මේ දැරිවි ගිහි ගෙහි රැඳේවි. ඒක ඉතින් ඔය මහතැන්ගේ තීරණය නොව. වේද මහත්තයා කියපු ඒ වචන ටිකෙන් පියව ගැන සෙනරත්ගේ හිතේ ඇතිවෙන්නට උනේ පුදුමාකාර බයක්. සෙනරත් කලේ හැකි එක්මනින් වේද මහත්තයාට සමු දීලා මැගීවත් අරගෙන ආයෙත් කොළඹ බලා පිටත් වුණ එක. පියවි මහනදම් පුරනවට සෙනරත් වගේම මැගීත් කිසිසේත්ම කැමති වුණේ නැති නිසා ඔවුන් මේ කිසි දෙයක් පියවිට නොකියා සිටීමට ගිවිස ගන්නට වුණා. ධෝනි ධෝනි උඩුමහලෙවුන් පියවිට ඇසුනේ සෙනරත් ගිහඬ. මේ එනවා තාත්තේ. කෙල්ල එහෙම කියාගෙනම පිය ගැට පෙළ දිගේ පහළට බහින්නට වුණා. මේ බලන්නකෝ කවුද ඇවිල්ලා ඉන්නේ කියලා. දෙයනේ බන්ටි අයියා. ඒකනේ කොහොමද සුද්ධි ඉතින්? නිකමටවත් මේ ඕස්ට්‍රේලියාවල ඉන්න බන්ටි අයියව ඔයාට මතක් වුණේ නෑනේ. කොහොමද දරුවෝ අම්මට එහෙම? හොඳයි මාමා. මාමට කොහොමද දැන්? මටත් හොඳයි පුතා. ඔය දෙන්න කතා කර කර ඉන්නකෝ. මං චුට්ටක් උඩට ගිහින් එන්නම් දරුවෝ. ඒ ඕස්ට්‍රේලියාවල ඉන්න සෙනරත්ගේ එකම දරුවා. සිනේෂ් සඳරු රන්දුණු බණ්ඩාර. කොල්ලට කවුරුත් ආදරයට කිව්වේ බන්ටි කියලා. සිනේෂ් රටේ හිටියට පියවි කියලා කියන්නේ සිනේෂ්ගේ හිතෙල්ලපු ආදරේ. ඒ බව සෙනරත් වගේම සෙනරත්ගේ සහෝදරියත් හොඳට දැනන් හිටියා. ඒත් පියවිගේ හිතේ නම් සහෝදරකමට එහා ගිය දෙයක් නම් තිබුණෙම නැහැ. එදා ගමේදී වේද මහත්තයා කියපු හැම වචනකින්ම සෙනරත්ගේ හිත කලබල වෙලායි තිබ්බේ. ඒ නිසාම සෙනරත් තීරණය කළේ සිනේෂ්ගේ පියවිගේ කසාදෙ ඉක්මන් කරන්න. ඒ නිසාම සෙනරත්ගේ හිතේ තිබ්බේ පියවිවයි සිනේෂ්වයි ලං කරන්න. ඒත් දවසක් තාත්තේ අපේ ආලෝකටියක් ට්‍රිප් එකක් යන්න හදන්නේ අවිස්සාවේල පැත්තට. මාත් ඉතින් යාළේ එක්ක ගිහින් එන්නම්ද? කෙල්ල එහෙම අහන්නට උනේ පුදුමාකාර ආසාවකින්. ගියාට නම් කමක් නෑ දෝනි. ඒත් සිනේෂ් අයියගෙන් අහලා යන්නකෝ. කමක් නෑ මාමේ. සුදුගේ ආසාවනේ. මෙයාගේ අර යාළුවත් යනවලුනේ. කවුද මේ නිමේෂා? නිමේෂා. දැන් කවද්ද යන්නේ ඔයාගේ ගමන? මේ වීක් එකේ එන්ඩ් එකේ. පරිස්සමින් ගිහින් එන්න පුතේ. තමුන්ගේ ආදරේ පියවි වුණත් කෙල්ලට නීති රීති දාලා තමන් ළඟ තියාගන්න සෙන්රත් විතරක් නෙමෙයි සිනේෂුත් කොහොමටත්ම කැමති වුණේ නෑ. ඒ නිසාමද කොහෙද පියවි මැගීට වගේම මේ දෙන්නටත් ගොඩාක් ආදරේ කළා.
එදාඋදේ පාන්දරම පියවි ගෙදරින් පිට වුණේ පුදුමාකාර සැහැල්ලුවකින් වගේම සතුටකින්. චාරිකාව ආරම්භ කරපු පිරිස මුලින්ම ගියේ අවිස්සාවේල්ලේ තියෙන සීතාවක උද්භිත උද්‍යානයට. උද්‍යානයේ පුරාම ඇවිදෝ පිරිස ඊට පස්සේ කළේ කුමාරියල්ලේ නාගත්වයක. ඒ අතරේ පියවි කළේ ඇල්ල පාමුල තිබ්බ ගල්තලාවක් උඩ භාවනා යෝගියව වැඩහුන් මෙහෙණි කෙනෙක් දිහා ඔහේ බලන් හිටපු එක. දරුවෝ මෙහෙණින් වහන්ස, ඔය දරුවා මේ පළාතේ නෙමෙයි නේද? එහෙමයි මෑණියනි, මං කොළඹ. ඒත් මෑණියනි, මට මෙතන මොකක්දෝ හුරු පුරුදු බවක් දැනෙනවා. පියවි එහෙම කියන්නට උනේ වටපිටාව දිහා හොඳින් බලන ගමන්. ඒසේ විය යුතුයි දරුවෝ. ඒ කිව්වේ මෑණියෝ? නුඹ පෙර භවයක මෙම අරණ සිටි ආරණ්‍යවාසී භික්ෂුණියක්. දෙයනි, මෑණියෝ කොහොමද ඒක හරියටම කියන්නේ? දරුවා, මම මාර්ගඵල ලබාගත් භික්ෂුණියක්. මට මේ සියල්ල පෙන්නුම් කරනවා. ඒ වගේම ඔය දරුවා දැවිත් තියෙන්නේ සාංසාරික භව ගමනක්. කිසිවෙක් නොහිතපු විදිහට එදා පියවි ආරණ්‍යවාසී භික්ෂුණියක් විදිහට ආරණ්‍යවාසී වුණේ තම පියාගේ සෙනේෂ්ගේ මැගීගේ සිත් තුළ පුදුමාකාර වේදනාවක් ඇති කරමින්. අනේ දෙයියනේ, චූටි බේබි ඇයි අපිට මෙහෙම ගින්දරක් දුන්නේ? වාහනෙන් බැහැලා තවත් මොන මොනවාදෝ කියව කියව මැගි පඬු සිවුරක් පොරවාගෙන හිටපු පියවි ඉස්සරහා වැඳ වැටුනේ පිස්සුවෙන් වගේ. සුදු, ඇයි බං මේ තරම් වෙනස් උනේ? සෙන්රත් පැත්තකට වෙලා හූල්ලද්දී සනේෂ එහෙම ඇහුවේ ඔහුලන් ඉන්න බැරි කමට. ඔහොම කතා කරන්න එපා. මං දැන් මෙහෙණින් වහන්සේ නමක්, ගිහියෙක් නෙවෙයි. මං දැන් යන්නේ වෙන්නමම ගමනක්. ඒ ගමනට බාධා කරන්න එපා. පව්. අනික සතුටු වෙන්න, මං වෙනස් වුණේ හරි පැත්තට. ඒ වචන ටික කිව්වේ පියවි කියන පුංචි කෙල්ලනන් නෙවෙයි, උප්පලවන්නා කියන තෙරණිය. ඒ වගේම ඒ මූණේ වචනවලයි තිබුණු නිවිච්ච ගතිය සෙනරට්ට වගේම සෙනේෂ්ටත් උහුලන් ඉන්න නම් ගොඩාක් අමාරු වුණා. ඒ නිසාමද කොහෙද සෙනේෂ්ගේ ඇස්වල තිබුණු කඳුළු ගැට උප්පලවන්නා මෑණියන්ගේ ඇස් ඉස්සරහා කඩන් වැටෙද්දී ඇගේ දෙපා අභිම වැද වැටුනේ. ජීවිතේ කිසිම දිනක ඇගේ මේ ගමනට තමන් බාධා නොකරන බවට තමාටම සපත කරගන්න ගමන්මයි. වරද කුමක්දෝ සිදු වූමාගෙන් මේ ලෙස මා සිත අතහැර යන්නට, කුමක්ද කළ බව පෙර සසරේ මම සියලු බැඳුම් මේ ලෙස අතහැරුමට, තුන් සිත නිවනා නොබෙමුව සිනාව එලවා දමනවා සිත තුළ කරදර, ආසිරි දෙන්නෙමි නුඹ යන ගමනට සංසාරේ මහ නිමක් දකින්නට, නිවන් මගට යන පාර සොයාගෙන බුදුහිමි වැඩි මග අද නුඹ අරගෙන, එනමුත් තරහක් නෑ මා හද තුන ලැබේවා නිවනේ දොරටු හරින්නට. ඒ නිමාවට පත්වන්නේ පින්න ප්‍රඩක්ෂන් ආයතනය මගින් ඉදිරිපත් කරනු ලබන පින්න මතක අඩවිය ඔස්සේ විකාශයට ලක්වන කතංගමාලාවේ 78 වන දිගහැරිම වූ පියවි කතංගමාලාවයි. එහි දිරපිටපත් රචනය කළා බුද්ධිකා මුතුමාලි, හඬකෙවීම් අන්සෙන් සහයෝගය ලබා දුන්නා ඉෂාරා මදුසාන්, දිලිනි සිව්වන්දිනොහත් ඔස්කා, දීපිකා කාරියවසම්, ගයන් අනුරාධ, ශාමිලි අනුරාධ සමගින් සඳරු ජයවීර. සංස්කරණය කළා තිසාර කස්තුරි ආරච්චිගේ. සම්බන්ධීකරණය කරමින් සහයෝගය ලබා දුන්නා රුවන් රත්නායක. ඉතින් මෙවැනි කතාංග මාලාවක් ඔබගේ ආලින්දයට රැගෙන එන්නට තිරේ පිටුපස සිට
අපි දෙවන්ත ශක්තියක් එකතු කරන බුද්ධික බින්නතු ඇතුළු බින්න කණ්ඩායමට මෙවැනි කතාංග මාලාවක් ගුවන් සිසාරා ගුවන්ගත කරන්නට නිරන්තරයෙන්ම අපකප වෙන සියහඬ ගුවන්විදුලි නාලිකාවේ සභාපතිතුමිය ඇතුළු සියහඬ කාර්ය මණ්ඩලයටත් අපගේ කෘතහස්ත ස්තුතිය පුදු කළ යුතු තිබෙනවා. එමනම් ලබන සඳා රාත්‍රී 9ට මෙවැනි කතාංග මාලාවකින් හමු වනතුරු සමුගෙන යන්නටයි සූදානම. ආයුබෝවන්. ඒ නිමාවට පත්වන්නේ පින්න ප්‍රොඩක්ෂන් ආයතනයේ මගින් ඉදිරිපත් කරන ලබන පින්න මතක අඩවි ඔසී විකාශයට ලක්වන කතාංග මාලාවේ 78 වෙනි දිගහැරීම වූ පීවී කතාංග මාලාවයි. එහි ත්‍රිපිටක රචනය කළ බුද්ධිකා මුතුමාලි හඬකෙවීම අංශයෙන් සහයෝගය ලබා දුන්නා ඉෂාරා මදුසාන් දිලිනි සෙව්වන්දීනොහත් ඔස්කා දීපිකා කාර්යවසම් ගයන් අනුරාධ ශාමිලි අනුරාධ සමගින් සඳරු ජයවීර සංස්කරණය කළ තිසර කස්තුරි ආරච්චිගේ සම්බන්ධීකරණය කරමින් සහයෝගය ලබා දුන්නා රුවන් රත්නායක. ඉදින් මෙවැනි කතාංග මාලාවක් ඔබගේ ආලින්දයට රැගෙන එන්නට තිරේ පිටුපස සිට අති දෙවන්ත ශක්තියක් එකතු කරන බුද්ධික බින්න දුව ඇතුළු බින්න කණ්ඩායමටත් මෙවැනි කතාංග මාලාවක් ගුවන් සිසාරා ගුවන්ගත කරන්නට නිරන්තරයෙන්ම අපකප වෙන සියහඬ ගුවන්විදුලි නාලිකාවේ සභාපතිතුමිය ඇතුළු සියහඬ කාර්ය මණ්ඩලයටත් අපගේ කෘතහස්ත ස්තුතිය පුද කළ යුතු තිබෙනවා. එමනම් ලබන සඳා රාත්‍රී 9ට මෙවැනි කතාංග මාලාවකින් හමු වනතුරු සමුගෙන යන්නටයි සූදානම. ආයුබෝවන්. हाँ मैंने लौकिक अंदुर नसे लौकिक दिवी मन अंदुर नसे පහසක් නොලබාගිවිත ලතහුල් සංසාරික බැමේ සැනසුම් සුවයකි නිවන් පමාපද නිර්මද වූ ලොතුරු දහමේ සදනම් රසයක සිසිල බෙදන්න කසාවතින් ගත පෙරවූ නිසා එමක් කොනක් නැති සසර තනවේ ලෞකික දිවිමන් අඳුර නැසේ ලෞකික දිවිමන් අඳුර නැසේ
අගතිය අභියස වනදම් වඩමින් ලෝතුරු දහමට නැඹුරු කළේ බොදු සිත් සසරින් එතෙර කරන්නට වැළඳි කසාවත නොයෙද බලි සදනම් රසයක සිසිල බෙදන්නට කසාවතින් කත පෙරවූ නිසා එමක් ගොඩක් නැති සසර ගනවේ ලෞකික දිවි මං අඳුර නැසේ ලෞකික දිවි මං අඳුර නැසේ ප්‍රියතම අන්තර්ජාල රේඩියෝ සත්කාරය සියහඬ